අන්න එහෙනම්. වායේ ඔයට කපුවන් කරන්න දුන්නා නම් නග්ගලා ඉඳපන් ඉස්සෙල්ලා. හරි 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 හරි. ආයේ කතාවේ කතාව මට නැකතත් අමතක වුණා. එහෙනම් අපි මේ අද ලස්සන ජීවිතයක් ගත කරන්න යන අපේ මනමාල මහත්මයයි නමෝ විද්‍යේ සියලු මාරුවේ තමන්ගේ දකුණු කකුල පෙරට තියලා තෙරුවන් සරණ ආයේ කියලා පොළොවට උඩු කත කරමු. දකුණ තියන්න දකුණ තියන්න දකුණ ලැජ්ජ නොකර. තාත්තා ආ මල්ලි දැන් නවත්තමු මගුල් බෙර. ආයුබෝවන් සබේ මාතුනි පොරුවේ චාරිත්‍ර ඔන්න එහෙනම් පොළසාක්කි බෙරේ ගහලා ගනින් මල්ලි. මගේ මන ගියාලා නළලත සිඹලා පුරතල්ලු හැටි. උන් දැනටමත් කොරාලා ඉවරයි. මාතර ගියා ඉඳලා බස් එකක් දැන් ආවේ කළුතරටත් එහා. දැන් මුන් දෙන්නා පන්දපන් දැන්වත්. කරන්නම් කරන්නම්. නිදුකින් ඉනු මැන මනවන මගේ පණත් නරගෙන ඔයා සතුටින් ඉනු මැන මගේ ඒ මේක දික් කසාදයක් නෙමෙයි වැඩේ කසාදයක්. හරි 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 මහත්තයා මට තේරෙනවා කලබල වෙන්න එපා. මේවා වෙන පිළිවෙලක් තියෙනවානේ. මට ඒක කරන් යන්න දෙන්න. ඕනේ මගුලක් වුණාවේ මම යනවා යන්නට ලුණාවේ මන්නි මගේ බුදු වුණාවේ නෑ ධම්මා මග බෑ වුණාවේ. ඔබ මගේ හදවතේ පැලඳුවා. ඉවරයි කපු. ප්‍රාර්ථනා වසත් කල්යාය යලි ඉපදුවා. තමන්ගේ බුදු වදන අරන් බුදු හෝ මාරු කරගමු අපි. බුදු හෝ මාරු කරගත්තා නේද? ඔබේ අතගෙන පෙර සැඳෑවක උයන් පෙර හිඳ ආදරෙන් ගැයූ කුළුඳොල් ප්‍රේම ගීතය විරහ ගීයක් නොවේවා. අනේ. යන තැනකට මාවත් අරන් හිඟා නොකා අපි පිඟානක් ගෙන ලුණුයි බතුයි හරි කමු ඉතින්. දේෝ ඔව් ඔව්. යේ යේ යේ. අපි දැන් මෙයාලගේ ප්‍රේම පුරාණයක් සිහි කරලා ලස්සන අත්තක කවි දෙකක් බලමු. මොන්ටිසෝරියේ රාජ හිටියේ දෙන්න අපි එක ළඟ තමයි. දෙකේ පන්තියේ කක්කි කරගෙන දෙක තමයි. දහයේ පන්තියේ ලියුම දීලා කොපිය කෑවෙත් එක තමයි. එහෙව් දෙන්න බඳිනවා අද රැට ජිඟි ජිඟි. අම්ම පාසුදු අල්ලලා නෑ වෙන එකෙකුගේ අතින්වත්. පාර යනකොට බලලා නෑ මම වෙන කෑලි වැරදිලාවත්. වයසකත් නෑ වරදින්න බෑ අම්මගේ සුදු පුතාමු. ඕනේ මගුලක ඉවුරනවා මම මෙව්වා තාමත් හොඳ බඩු. මොකද්ද ඒ වුණේ? ඒ ඔය එහෙම කතා කරන්න එපා මහත්තයා හරිය. පොඩි කපුව. කපුව. මේකට නම්බුව කියන්නේ. හරි බලයන්ට ඔය යන්න. ඔය නම්බු කියලා කතා කරපන් වාය. නෙමෙයි. උගේ තියෙන මලකරකම. මේ පේන්නේ නැද්ද? සෙට් මේ වයිසන වගේ දැන් මෙතන නෑ හරිය. සංදීප කියන්නේ වැලි කැලිය කාලේ ඉඳන් මගේ කොල්ලගේ හොඳම යාළුවා. බය නෑ ඕන තරම් නෙමෙයි. මේ ධෝනියන් දැන් කිල්ලකට ආවුනා මගේ එකා. මගේ දුවට තව එක වචනයක් කිව්වොත් මේ සනුවරයෙන් පාවලා දැනගනින්. ආ පුළුවන් දෙයක් කරපන් වාහේ. මං තෝ දකුණේ මිනිහා හරිය. දැනගනින්. චක්කල චුක්කා. අම්මට. මගේ.